මේ තියෙන්නේ Quilling Crimper එක. මම කලින් වීඩියෝ එකක කරලා පෙන්නුවා Quilling Crimper එක භාවිතා කරලා කොහොමද paper quilling වලට ගන්න කඩදාසි තීරු crimp කරගන්නේ. මේ Quilling Crimper එකෙන් අපිට මේ මිලිමීටර් 3, 5, 10 කියන කඩදාසි තීරු crimp කරගන්න පුළුවන්. ඊට අමතරව දැන් අද මම කියලා දෙන්න යන්නේ අපි paper quilling වලින් හදන මල් වලට paper quilling වලින්ම කොළ ඉති කොළ භාවිතා කරන වෙනුවට මේ ක්‍රිම්පර් එක භාවිතා කරලා කොහොමද එක එක හැඩේ කොළ නිර්මාණය කරගන්නේ කියලා අපි බලමු. මේ තියෙන්නේ අපි සාමාන්‍යයෙන් කඩවල් වලින් ගන්න A4 කොළ. අපි විවිධ නිර්මාණ වලට මේ වගේ A4 කොළ භාවිතා කරනවා. මේ A4 කොළයක් මෙහෙම කැමති ප්‍රමාණයකින් කැමති සයිස් එකකින් අරගෙන දැන් මේ කොළයක් කපා ගන්න තමයි මෙහෙම අපි නමන්නේ. මේ විදිහට දෙකට නමලා කැමති හැඩයකට කැමති ප්‍රමාණයකින් මේ වගේ කොළේ හැඩයට කපා ගන්න. මෙන්න මේ වගේ. අපි තව එකක් කපා ගන්න මෙන්න හැඩයට. මේ වගේ එක එක හැඩයෙන් එක එක ප්‍රමාණයෙන් කොළ කපා ගන්න පුළුවන් කැමති පාටවල් වලින්. අපි දැන් මේ ක්‍රිම්පර් එක භාවිතා කරන්න යන්නේ මේ කපාගත්තු කොළේ හැමම දෙකට නමලම අරගෙන මේ විදිහට මේ ටූල් එකට දානවා. දැන් ඔයාලට පේනවා ඇති මේ කොළේ ක්‍රිම්ප් වෙලා තියෙනවා. මේ විදිහට වගේම අපිට පුළුවන් තව ලස්සන එක එක හැඩතල අපි භාවිතා කරනවානේ මල් වලට කොළ ඉති වලට අමතරව මේ වගේ එහෙම වෙන හැඩයක් කපලා අරගෙන මේ වගේ ක්‍රීම් කරනවා. අපිට පුළුවන් මෙන්න මේ වගේ ලස්සන කොළ නිර්මාණය කරලා අපි හදන paper quilling මල් වලට වෙනස් විදිහේ අගයක් එකතු කරන්න.